දේවල් තියෙනවා. දළදා වහන්සේ හේමාලා දන්ත කුමාරයා දළදා වහන්සේ රැගෙන ආපු ඒ කොණ්ඩ කූර දළදා වහන්සේත් එක්කම ඒ වැඩ ඉන්නවා ඒ කරඬු හත ඇතුලේ. ඒ වගේම රජවරු පූජා කරපු තම රජවරුන්ගේ ආභරණ, කුණ්ඩල ආභරණ, එතකොට රජුන්ගේ දිවිසෙන මාලය, ඒ සියල්ලම දළදා වහන්සේට පූජා කරලා තියෙන්නේ. ඒ පමණක් නෙමෙයි, දළදා වහන්සේගේ දූවිලි පිහින්න කීර්තිසිරි රාජසිංහ රජතුමාගේ කෙස් වලින් සකස් කරපු මුසුන්නක් තියෙනවා. දළදා ඒ වගේ භක්තියෙන් තමයි රජවරු දළදා වහන්සේට සේවය කරේ. ඒ වගේම දළදා වහන්සේට බුද්ධ පූජාව තියන්න වෙනම රන් පාත්‍ර හතරක් තියෙනවා කීර්තිසිරි රාජසිංහ රජතුමා හදලා පූජා කරලා. ඒ වගේම රත්තරන් කෙන්ඩි ඒවා සඳහා පැන් වැඩීම සඳහා. ඒ වගේ සෑම දෙයක්ම රජතුමා විසින් සකස් කරලා රජුමයි හේමක් අද අරගෙන දළදා.